ආයුබෝවන් උදා වූ 2021 නව වසර ඔබ සියලු දෙනාට සාමය සතුට සෞභාග්‍ය සපිරි නිරෝගීමත් නව වසරක් වේවායි අප ප්‍රාර්ථනා කරනවා සියත උදෑසන ප්‍රවෘත්ති විකාශයත් සමගින් මම දුමින්ද ලක්මාල් ප්‍රථමේ නවදහනේ ප්‍රවෘත්ති සිරස්තල වෙත ජෙනරාල් දූරේට උසස් වීම ලැබූ යුද හමුදාපතිවරයාට යුද හමුදා මූලස්ථානයෙන් ගෞරවාචාර්යයා අබලන් ඌ ලංගම බස් රථ 273ක් නැවත භාවිතයට බන්දුලගේ විවාද අභියෝගය සජිත් බාරගනී මේ වෙලාවේ අවශ්‍ය විවාදෙ නෙවෙයි සහන සජිත් කියයි 20 වන සංශෝධන නිර්මාතෘවරුන් අනාගත පරපුර දේශද්‍රෝහීන් ලෙස නම් කරයි හිටපු කතානායක කරු කියයි උදා වූ 2021 වසරට ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතා අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතා සහ විපක්ෂ නායක සජිත් ප්‍රේමදාස මහතා සුබ පැතුම් එක් කළා. නව වසරට සුභාශිංසනය කරමින් ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතා විසින් සුබ පැතුම් පණිවිඩයක් නිකුත් කර තිබෙනවා. මෙරට මෙන්ම එතර විසින සියලු ශ්‍රී ලංකිකයන්ටත් ඔවුන්ගේ දූ දරුවන්ටත් එළඹෙන වසර රෝග පීඩා වලින් තොර ඉසුරුබර අනාගතයක් උරුම කෙරෙන වසරක් වේවායි එකසිතින් ප්‍රාර්ථනා කරමි. ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මෙතර අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතාද සුබ පැතුම් පණිවිඩයක් නිකුත් කරමින් සඳහන් කළේ අභිමානවත් ශ්‍රී ලංකික සියලු ජනතාවට නිරෝගීමත් සුබ නව වසරක් වේවා යන්නයි. උදා වූ නව වසර වෙනුවෙන් විපක්ෂ නායක සජිත් ප්‍රේමදාස මහතාද සුබ පැතුම් පණිවිඩයක් නිකුත් කර තිබුණා. ලබන්නා වූ නව වසර අදිෂ්ඨානීය මානව දයාව කැපවීම සහ උදාර අපේක්ෂාවන් පෙරදැරිව ජයගත යුතු බව විපක්ෂ නායක සජිත් ප්‍රේමදාස මහතා නිකුත් කළ සුභාශිංසන පණිවිඩයේ දැක්වෙනවා. එමෙන්ම 2021 නව වසර සියලු අභියෝග දිනන රට සහ ජනතාව සැබෑ ජයග්‍රාහී මාවතකට යොමු කරන අලුත් දේශපාලන තීන්දු ගන්නා වසරක් බවට පත් කර ගන්නා ලෙස සමස්ත ශ්‍රී ලංකීය ජනතාවගින්ම ඉල්ලා සිටින අපි එම ජයග්‍රාහී ගමන වෙනුවෙන් නව වසරේ සැමට සුබ පතුම යනුවෙන් ජනතා විමුක්ති පෙරමුණ සිය සුබ පැතුම් නව වසර වෙනුවෙන් එක් කර තිබුණා. ශ්‍රී ලංකා ගමනාගමන මණ්ඩලයට අයත් ධාවනයේ නිවත් කළ බස් රථ 273ක් අලුත් වැඩියා කර නැවත ධාවනයට එක් කිරීම ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතාගේ ප්‍රධානත්වයෙන් සිදු වුණා. අබලන් වීම නිසා ධාවනයේ නිවත් කර තිබූ ශ්‍රී ලංකා ගමනාගමන මණ්ඩලයට අයත් බස් රථ 273ක් අලුත් වැඩියා කොට නැවත මගී ප්‍රවාහන පද්ධතියට එක් කිරීම ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතාගේ ප්‍රධානත්වයෙන් කොළඹ ගාලුමෝදුරු පිටියේදී සිදු වුණා. දිවයිනපුරා ග්‍රාමීය මාර්ගවල මගී ප්‍රවාහන අවශ්‍යතා සඳහා මෙම බස් රථ යොදා ගැනීමට නියමිතයි. රාජ්‍ය අමාත්‍ය දිලුම් අමුණුගම මහතාගේ සංකල්පයකට අනුව ප්‍රවාහන අමාත්‍ය ගාමිණී ලොකුගේ මහතාගේ උපදේශකත්වයෙන් වැඩසටහන ක්‍රියාවට නංවා තිබෙනවා. බිඳවැටී තිබූ ආර්ථිකය යළි ගොඩ ගැනීම සඳහා නව රජයේ බලයට පත්වීමෙන් පසු වාහන ආනයනය සීමා කරනු ලැබූ අතර එමගින් මගී ප්‍රවාහනයේ සඳහා අවශ්‍ය බස් රථ හිඟයක්ද ඇති වුණා. ඊට පිළියමක් ලෙස ආරම්භ කළ මෙම ව්‍යාපෘතිය මගින් බස් රථ ආනයනය සඳහා වැයවන විනිමය ඉතිරි කර ගැනීමටද හැකිවනවා. දිවයිනපුරා ඩිපෝ 107ක සම්පූර්ණයෙන් ධාවනයේ නිවත් කර තිබූ බස් රථ 273ක් මෙලෙස අලුත් වැඩියා කර ඇති අතර ඊට වැය වූ මුදල රුපියල් මිලියන 115ක්. මෙම ව්‍යාපෘතිය ඉදිරියේදී අඛණ්ඩව සිදු කරන අතර බස් රථවල ගුණාත්මක ප්‍රමිතිය නිරීක්ෂණය කළ ජනාධිපතිවරයා ශ්‍රී ලංකා ගමනාගමන මණ්ඩලයේ සේවකීන් සමග සුහද කතාබහක නිරත වෙමින් ඔවුන්ව දිරිමත් කිරීමද සිදු කළා. පසුගියදා වෙළඳ අමාත්‍ය බන්දුල ගුණවර්ධන මහතා විසින් ආර්ථිකයේ පිළිබඳ විවාදයකට පැමිණෙන ලෙස සිදු කරන ලද ආරාධනය පිළිගන්නා බව විපක්ෂ නායක සජිත් ප්‍රේමදාස මහතා පවසනවා. කෙසේ වෙතත් ජනතාවට අද වන විට අවශ්‍ය වන්නේ වාද විවාද නොව සහන බවයි විපක්ෂ නායකවරයා අම්බලන්තොට ප්‍රදේශයේ පැවති වැඩසටහනකින් අනතුරුව මාධ්‍ය වෙත අදහස් පළ කරමින් වැඩිදුරටත් ප්‍රකාශ කර සිටියේ. හැම වෙලාවෙම අපේ ගමනේ න්‍යාය පත්‍රයේ උනේ දුකට පිහිට වී අසහනය තුරන් කිරීම ජනතාවට සතුටුදායක ජන ජීවිතයක් උදා කරගනි. නමුත් අද දවස වෙන විට ජනතාවට උහුලන්න බැරි විග්‍රහ කරන්නට වචන නැති ආර්ථික සමාජීය පිරිහීම මේ වසර තුල සිදු වෙලා තිබෙනවා. ඉතින් අද අපිට අවශ්‍ය වෙලා තිබෙන්නේ ඇඟිලි දිගු කරනවා වෙනුවට ප්‍රශ්නවලට විසඳුම් ලබා ගැනීම. අද නිර්මාණය වෙලා තිබෙන්නේ අයාලේ යන රටක්. අයාලේ යන රටේ දඩාවතේ යන ඇමති මණ්ඩලයක් හරහා රට දවසින් දවස මහා පරිහානියකට ලක් වෙනවා. බඩු විල පාලනය කරන්නට වගකීම බාර දීලා තිබෙන අමාත්‍ය බලධාරියා
දැන් අභියෝග කරනවා විවාදයකට එන්න කියලා. අපි ලෑස්ති විවාද කරන්න. නමුත් මම කියන්න කැමති වාද විවාද කරන්නට පෙර කරුණා කරලා සහල් මිල අඩු කරන්න. පරිප්පු මිල අඩු කරන්න. සීනි මිල අඩු කරන්න. පොල් මිල අඩු කරන්න. ලුණු මිල අඩු කරන්න. ජනතාවගේ බලාපොරොත්තුව වාද විවාද නෙමෙයි. එක පුද්ගලයෙකුට මාසයකට ජීවත් වෙන්න රුපියල් 2500ක් ඇති කිව්ව පුද්ගලයා අද දවසේ මහා අසාර්ථක ඇමතිවරයෙක් බවට පත් වෙලා තිබෙනවා. ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතා විසින් ජෙනරල් මිලිටරි සංස්කරණ ලැබූ යුද හමුදාපති ජෙනරල් ශවීන්ද්‍ර සිල්වා මහතාට යුද හමුදා මූලස්ථානයේදී ගෞරවාචාර පිරිනැමීම සිදු වුණා. මාතෘභූමියේ ස්වෛරීත්වය සහ බහුමික අඛණ්ඩතාවය ආරක්ෂා කර ගැනීම උදෙසා උත්තරීතර කැපකිරීම් සිදු කරමින් පසුගියදා ජෙනරල් නිලයට උසස්වීම් ලැබූ ආරක්ෂක මණ්ඩලික ප්‍රධානි සහ යුද හමුදාපති ජෙනරල් ශවීන්ද්‍ර සිල්වා මහතා වෙත හමුදා ගෞරවාචාර පිරිනැමීමේ උත්සවය යුද හමුදා මූලස්ථානයේදී අති උත්කර්ෂවත් අන්දමින් මෙලෙස ආරම්භ වුණා. හමුදා ගෞරවාචාර පිරිනැමීමේ උත්සවයේ ආරම්භය සනිටුහන් කරමින් හමුදා සම්ප්‍රදානුකූලව රථ පෙළපාලියකින් යුද හමුදා මූලස්ථානය වෙත පැමිණි යුද හමුදාපති ජෙනරල් ශවීන්ද්‍ර සිල්වා මහතාවෙත ගජබා රෙජිමේන්තුවේ බටපිරිස විසින් කඳුරු මුරේ ගෞරවාචාර්ය පිරිනමමින් ඉනනතුරුව යුද හමුදා මූලස්ථානයේ මූලස්ථාන බලඇණියේ අනඳ නිලධාරී කර්නල් ඉන්දික පෙරේරා මහතා විසින් යුද හමුදාපතිතුමන් මහත් හරසරින් පිළිගත්තා. යුද හමුදාපති කමල් ගජබා රෙජිමේන්තුවේ युद्ध हमुदा मांडलिक प्रधानी मेजर जनरल प्रभात देमन पिटिया महता विसिन नुससिम लबु युद्ध हमुदा पति तुमन इथा उनसुम आयरिन पिलिगेन गजबा रेजिमेंटुए निलधारिन देदनेकु सहा सेसु निलयान 48 देनेकुगेन समन्वित रेजिमेंटु वर्ण पेरटु करगत सम्मान मुरे गौरवाचार्य पिरिनमीम सदहा कैटुए याम सिदुना पेलपालिये अनदेर निलधारी सहा युद्ध हमुदा मांडलिक प्रधानी समगिन सम्मान पेलपालिये निरीक्षणे कल उससिम लबु युद्ध हमुदा पति जनरल शविंद्र सिल्वा महता वेत सम्मान පෙළපාලියේ ගෞරවාචාර්ය මහත් හරසරෙන් යුතුව පිරිනැමීම සිදු වුණා. යුද හමුදා ඉතිහාසයේ රණව පිටුවක් පෙරළමින් ජෙනරල් නිලයට උසස්වීම් ලැබූ යුද හමුදා ප්‍රතිතුමන් වෙත යුද හමුදා මාණ්ඩලික ප්‍රධානී නියෝජ්‍ය මාණ්ඩලික ප්‍රධානී ශ්‍රී ලංකා යුද හමුදා ස්වේච්ඡා බල සේනාවේ සේනා විධායක සියලුම ආරක්ෂක සේනා ආචාර්යපතිවරුන් ප්‍රධාන මාණ්ඩලික නිලධාරීන් උපදේශකවරුන් අධ්‍යක්ෂකවරුන් සිය සුභාශිංසන පිරිනමනු ලැබුවා. සන්නද්ධ හමුදා සේනාධිනායක ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතා විසින් පසුගිය 28 වන දින සිට බලපෑත් වෙන පරිදි ආරක්ෂක මාණ්ඩලික ප්‍රධානී සහ යුද හමුදාපති ජෙනරල් ශවීන්ද්‍ර සිල්වා මහතා සමගින් වටමින්වෙන් අමිල මෙහෙවරක් ඉටු කළ ආරක්ෂක ලේකම් කමල් ගුණරත්න මහතා ජෙනරල් නිලයට උසස් කරනු ලැබුවා. ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ සමාජිකයින් වරප්‍රසාද ලබා බිම් මට්ටමේ සිටින තම පාක්ෂිකයින් අමතක කර ඇති බව පාර්ලිමේන්තු මන්ත්‍රී රෝහණ බණ්ඩාර මහතා පවසනවා. ඒ කලාවැව ප්‍රදේශයේදී මාධ්‍ය වෙත අදහස් පළ කරමින් ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ පහුගිය ජනාධිපති වර්ණය වෙනකොට ගෝඨාභය රාජපක්ෂ මැතිතුමාගේ ජයග්‍රහණය වෙනුවෙන් තමන් හිටපු පිළ අමතක කරලා මාරු වෙලා ගිහිල්ලා මේ පැත්ත ජයග්‍රහණය කරන්න කටයුතු කරා. අද මොකද වෙලා තියෙන්නේ? අද ප්‍රාදේශීය සභා මට්ටමේ ඉන්න සියලුම මන්ත්‍රීවරු 9න් අඬනවා අද සියලුම ප්‍රතිපාදන ටික එනකොට ශ්‍රී ලංකා නිදහස් පක්ෂය අමතක කරලා කියලා. මේ ඇයට අද දිට්ට දැම්ම වේදනීය කර්මය තමයි මේ ඉෂ්ට වෙලා තියෙන්නේ. අමතිකන් දෙකක් හම්බෙලා තියෙනවා. ඒ දෙන්නා පාර්ලිමේන්තුවේ සතුටින් ඉන්නවා. දෙන්නෙකුට රාජ්‍ය අමතිකන් දూరు හම්බෙලා තියෙනවා. හැබැයි අපි හදපු යහපාලන ආණ්ඩුවේ එතුමුලා තමයි මෙරටේ වැදගත්ම වූ අමාත්‍යංශ සියල්ලම දරුවේ. ඒ වරප්‍රසාද ටික අරගෙන ශ්‍රී ලංකා නිදහස් පක්ෂය අපේ UMP පාක්ෂිකුන්ට සලකන්න තියදී අපි හදපු ආණ්ඩුවේ. හැබැයි අද මහලොකුට තමන්ගේ මහගෙදරට ගියා කියලා ගියේ. දැන් මහගෙදරට ගිහිල්ලා නහයෙන් අඩනවා. ඒ නිසා ශ්‍රී ලංකා නිදහස් පක්ෂයට ඇත්ත තත්ත්වයද අවබෝධ වෙලා නැද්ද? තමන්ට ලැබිලා තියෙන අමති කට්ටත් එක තවදුරටත් ඉන්නවද? නැත්තම් සමස්තයක් විදිහට මෙරට රද වෙලා තියෙන පීඩණයෙන් ගලව ගන්න ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ ප්‍රමුඛව කටයුතු කරනවාද කියන තීන්දුව ගන්න වෙන එතුමලා ප්‍රධානීයෝ ටික ලැබිලා තියෙන අමති කණ්ඩිකෙන් සතපි සතපි සතුටක් ලැබෙමින් ඉන්න වරෙන්ද වෙන රට ගැන හිතලා ගන්න තීන්දුවක් ශ්‍රී ලංකා නිදහස් පක්ෂය ගන්න පාටක් අපිට පේන්නේ නැහැ. ග්‍රාමීය ව්‍යවසායකයන් තුළින් ගෘහ ආර්ථිකය ශක්තිමත් කර ආහාර සුරක්ෂිතතාවය වැඩි දියුණු කිරීමට පියවර ගන්නා බව ආර්ථික පුනර්ජීවනය සහ දරිද්‍රතාවය තුරන් කිරීම සඳහා වන ජනාධිපති කාර්යසාධක බලකායේ සභාපති බැසිල් රාජපක්ෂ මහතා පවසනවා.
ගෘහ ආර්ථිකය වැඩි දියුණු කිරීම සහ ආහාර සුරක්ෂිතතාව ඇති කිරීම සඳහා යෝජනා කර ඇති සත්ව නිෂ්පාදන ව්‍යාපෘතීන් නිසි අධීක්ෂණය යටතේ ග්‍රාමීය මට්ටමින් ක්‍රියාත්මක කරන්නේයි ආර්ථික පුනර්ජීවනයේ සහ දරිද්‍රතාවය තුරන් කිරීම සඳහා වන ජනාධිපති කාර්යසාධක බලකායේ සභාපති බැසිල් රාජපක්ෂ මහතා පශු සම්පත් ක්ෂේත්‍රයට සම්බන්ධ නිලධාරීන්ට උපදෙස් ලබා දී තිබෙනවා. මේ තුලින් පෞල් පෝෂණය වැඩි දියුණු කිරීමටත් ග්‍රාමීය මට්ටමින් නව රැකියා අවස්ථා ඇති කිරීමටත් දේශීය පරිභෝජනය සඳහා උසස් තත්ත්වයේ සත්ව නිෂ්පාදන සැකසීමටත් අවස්ථාව සැලසෙන බව ඒ මහතා පෙන්වා දුන්නා. පසුගිය දා අරලියගහ මන්දිරයේ පැවති සාකච්ඡාවකට එක්වමින් ආර්ථික පුනර්ජීවනයේ සහ දරිද්‍රතාවය තුරන් කිරීම සඳහා වන ජනාධිපති කාර්යසාධක බලකායේ සභාපති බැසිල් රාජපක්ෂ මහතා මේ බව සඳහන් කළා. දැනට පශු සම්පත් ක්ෂේත්‍රය තුල පැන නැගී ඇති ගැටලු සම්බන්ධයෙන්ද මෙහිදී නිලධාරීන් සමග සාකච්ඡාවට ලක් කරනවා. මෙම ව්‍යාපෘතීන් මගින් නව ව්‍යවසායකින් බිහිකර ඔවුන්ට නව තාක්ෂණික සහ විද්‍යාත්මක දැනුම ලබා දීම මගින් ඵලදායි සහ උසස් තත්ත්වයේ නිෂ්පාදන වෙළඳපොළ වෙත හඳුන්වා දිය හැකි බවයි ඒ මහතා වැඩිදුරටත් සඳහන් කළේ. විසිවන ව්‍යවස්ථාවේ නිර්මාතෘ වරුන් මීලංග පරපුර විසින් දේශද්‍රෝහීන් ලෙස හඳුන්වනු ඇති බව හිටපු කතා නායක කරු ජයසූරිය මහතා පවසනවා. ඒ කොළඹ පැවති මාධ්‍ය හමුවකට එක්වෙමින් අපි කවදාවත් හිතුවේ 20 වෙනි සංශෝධන මාර්ගයක් මේ රටේ ඇති වෙයි කියලා. නමුත් එහි ආදීනම දැන් අපිට පේනවා. ප්‍රජාතන්ත්‍රවාදී රටක් අද හිමින් හිමින් ඒකාධිපතිවාදය කරා ගමන් කරමින් සිටිනවා. විශේෂයෙන්ම ඒ රාජ්‍ය පරිපාලනයේදී අපි දකින්නේ දැඩි ලැබුරුවක් දේශපාලන පක්ෂාග්‍රාහීව කටයුතු කිරීම. ඒ වගේම මේ රටේ මිලියන 21 ජනතාවගේ අයිතිවාසිකම් එක පුජ්‍යලයකට වටා අද ගොනු වෙලා තියෙනවා. අපිට ඇස්කන් වහගෙන කට පියාගෙන අපිට ඉන්න බෑ. මේ වට අපිට කතා කරන්න ඕනේ. අද විශාල ජන විරෝධයක් මේ විශ්සට විරුද්ධවාද ඇති වෙන්න තියෙනවා. ඒ වගේම අපිට අනාවැකියක් වශයෙන් නෙමෙයි අපිට කියන්න පුළුවන් අපි මිනිසුන්ගේ අන්නට කන්දීන අපිට ඇසෙනදී අපි දකිදී අපිට කියන්න පුළුවන් සමහරවිට අපි මේ සිද්ධ වෙනකොට ජීවත් නොවෙන්න පුළුවන් අපි විශ්වාස කරනවා මේ විශ්සේ නිර්මාතෘවරුන් ඊළඟ පරපුර විසින් ඒ ගය හඳුන්වන්නේ දේශද්‍රෝහීන් වශයෙන් පාර්ලිමේන්තුව තුල 125ක තරුණ නියෝජනයක් ලබා දීමට ඉදිරිපත් කර ඇති යෝජනාව සම්මත කිරීමට සියලු පක්ෂවල සහය ලබා දෙන ලෙස පාර්ලිමේන්තු මන්ත්‍රී මිතියස් බාකිර් මාකර් මහතා ඉල්ලීමක් කර සිටිනවා. ඒ කොළඹ පැවති මාධ්‍ය හමුවකට එක්වෙමින් දේශපාලන පසුබිමක් නැති තරුණ දරුවන්ට දේශපාලන ශාස්ත්‍රයේ ඉදිරියට යන්න තියෙන අවකාශය අපි වැඩි කළ යුතුව තිබෙනවා. ඒ නිසා සමගි ජන බලවේගය ඒ ස්ථාවරයේ ඉඳගෙන පෞද්ගලික මන්ත්‍රීවරුන්ගේ යෝජනාවක් හැටියට 125ක නියෝජනත්වය තරුණ කොටස් වලට දීම අනිවාර්ය කිරීම සඳහා යෝජනාවක් ඉදිරිපත් කරන්නට කටයුතු කළා තියෙනවා. මේ සඳහා ඉල්ලීමක් කරනවා අනිකුත් සියලුම දේශපාලන සංවිධාන වලින් පක්ෂ වලින් මේ යෝජනාව සඳහා සහයෝගය ලබා දෙන්න. මට මතක් වෙනවා එක්සත් ජාතික පක්ෂ ශිෂ්‍ය ව්‍යාපාරේ පටන් ගත්ත වෙලාවේ දඩ්ලි සිරනායක මහත්මයා නිකුත් කරපු පණිවිඩය. එතුමා කිව්වා අනාගතයට උරුම කියන්නෝද අනාගතයට වග කියන්නෝද අනාගතය මෙහෙවන්නෝද ශිෂ්‍යෝ වෙත් කියලා. මේක තමයි ඇත්ත. ඒගොල්ලන්ගේ අනාගතය තීන්දු කරන වෙලාවේදී ඒගොල්ලන්ගේ වචනට ඉඩක් තියෙන්න ඕනේ. ඒගොල්ලන්ගේ අදහස් වලට ඉඩක් තියෙන්න ඕනේ. ඒකයි මේ කරන්න හදන්නේ. 2015 පාර්ලිමේන්තුව ගත්තොත් එහෙම ඒ පාර්ලිමේන්තුව තුල හිටපු මන්ත්‍රීවරුන්ගෙන් දේශපාලනික පසුබිමක් නැතුව තරුණය හෝ තරුණියක් හැටියට සලකන්න පුළුවන් මන්ත්‍රීවරු හිටියේ දෙදෙනයි. මේ 2020 පාර්ලිමේන්තුවේ මම විශ්වාස කරනවා පස් දිනෙකවත් නැහැ කියලා එවැනි තරුණ මන්ත්‍රීවරු දේශපාලන පසුබිමකින් තොරව ඒ 225 තුල නියෝජනය කරන. ඒ තුල බරපතල ඛේදවාචකයක් අපිට පේන්න තියෙනවා. එනිසා ප්‍රජාතන්ත්‍රවාදීව අනාගතය දකින්න පුළුවන් ජාතිවාදයෙන් තොර ජාතිකවාදීව යම් දේශපාලනයක් කරන්න කැමතිනම් ඒ කරන්න පුළුවන් එකම තැන තමයි සමගි ජන බලවේගය. එනිසා මේ රටේ සමස්ත තරුණ ප්‍රජාවට අපි ආරාධනා කරනවා අපිත් එක්ක එකතු වෙන්න. ඔබේ දැනුම, ඔබේ හැකියාව, ඔබේ කුසලතාවය අපිට ලබා දෙන්න. මේ රට අපිට හදන්න පුළුවන්. නැත්නම් අපිට හැමදාම වෙන්නේ අතීතයට බැන බැන ඉන්න. එනිසා අපි අනාගතය වෙනස් කරමු. අනාගතය වෙනස් කරන්න නම් වර්තමානයේ අපි ඒ සඳහා එකතු වෙන්න ඕනේ. දේශපාලන වේදිකාවේ පළවූ අදහස් කිහිපයක් දැන් රටේ තියෙන්නේ වසංගත තත්ත්වය. මේ වසංගත තත්ත්වයට ජනතාව තවදුරටත් ගොදුරු කරනවද නැත්නම් පාලනය කරනවද කියන එක රජය තීන්දුව කරන්නට ඕන. රජයත් සෞඛ්‍ය අංශයත් එකට එකාසු වෙලා ගත යුතු තීන්දුවක් මේක. මේ ආණ්ඩුවට තාම බැරි වුණා නිසියාකාර තීන්දුවකට යන්න ආදාහනේද බූම දානේද කියලා. මැරිච්ච මිනිහෙකුගේ මිනියක් වල්ලා ගන්නවද එහෙම නැත්නම් පුච්චනවද කියන එක පිළිබඳව තීන්දුවක් ගන්න බැරි ආණ්ඩුවක් ආදාහනේද බූම දානේද කියන ලොකු අද මාතෘකාවක් හදාගෙන දේශපාලන වාසියක් ගන්න හදන. කවදාවත් ඒක ඉටු කරගන්න හම්බ වෙන්නේ
වෙන්නේ නැහැ. මේ සියලු ක්‍රියාත්මක වීම ජනාධිපතිතුමා තමුන්ගේ තනි බලයට තනි මතයට කරන දේවල් නෙමෙයි. ජනාධිපතිතුමා හොඳට ඇහුම්කන් දීලා අවශ්‍යතාවය අනුව සියලු පුරවැසියාගේ රටවැසියාගේ ජීවිත ගැන හිතලා ගන්න තීන්දුව తీරුම්. විශේෂයෙන්ම රට විරෝ කියලා අපේ විදේශ රැකියාවල නිරතලා ඉන්න ඇත්තම අය රට විරෝ තමයි. එහෙම අය අද සෙල්ලමට අරගෙන එහෙම අයට අපේ රටට එන්න අවස්ථාව ලබා දෙන්නේ නැතුව යුක්‍රේන වාගේ රටකින් අපි සංචාරකයෝ කියලා බෙර ගහලා නටලා පිළිගන්න රටක් බවට මේ රජය අද පත් කරලා තියෙනවා. කිඹුල් කඳුළු හෙලන අය මොනවාද මේ විදේශ ශ්‍රමිකයන් සම්බන්ධයෙන් සිදු කරලා තියෙන්නේ? ඒගොල්ලන් සිදු කරලා නැහැ. යාළ සිදු කරලා තියෙන්නේ. ඒගොල්ලන්ගේ කාලය තුල රක්ෂණ ආවරණයෙන් පවා මුදල් ගසා ගන්න කටයුතු කරපු අය තමයි අද කිඹුල් කඳුළු හෙලන්නේ. අපි දන්නවා ගෙනීමේදී බලාපොරොත්තු වෙන වේගෙන් අපිට ගෙනෙන්න බැරි වෙලා තියෙනවා. ඒකට හේතුව වෙලා තියෙන්නේ අපි ගේන්න තියෙන අකමැත්ත නෙමෙයි. හැබැයි මේ රට තුල රෝගේ ව්‍යාප්ත වීම සිදු නොවන ආකාරයට තමයි ගෙනෙන්නේ. ඉතින් කඩින් කඩ ඒ අපි ඒ ශ්‍රමිකයන් ගෙනීම සිදු වෙනවා. රටවල් 192ක් කොරෝනා වෙනුවෙන් වැක්සින් එකට ඉල්ලුම් කරලා තියෙනවා. මේ 192 අතරෙත් අපි නැහැ. තා රටවල් කීයද ලෝකේ තියෙන්නේ? එහෙනම් අපි කොතනද ඉන්නේ? ඊට පස්සේ ඒකම යුද හමුදාපතිවරයා කියනවා අපි එච්චර පස්සෙ ඉන්න ප්‍රශ්නයක් නැහැ. අපි කොරෝනා මර්ධනයේ යම් කිසි ප්‍රගතියක් අත්කරගත්තේ රටක් ඉඳලා අපිට ඒ වැක්සින් එක ලැබෙන වෙලාවට ප්‍රමුඛතාවය ලැබෙයි. මේවා අහන්න තරම් මෝඩයෝ මේ රටේ නැහැ. පහුගිය දවස්වල මොනවද කරේ? දේශපාලන ව්‍යාපෘති කරාද නැද්ද කියන එක ලෝකේ දන්නවා. පළවෙනි කොවිඩ් මර්ධනයට බර දාලා වැඩ කරේ මැතිවරණයේ තිබිච්ච නිසා. සීතාවක ආයෝජන කලාපයෙන් කොරෝනා රෝගීන් 674ක් හමු වෙලා තියෙනවා. ඒ නිසා අපි තීරණය කරා කලාපයේ තුලම අතරමැදි රෝහලක් හදලා යම්කිසි කෙනෙක් වැඩ කරන අතරතුරු තමන් කොරෝනා පොසිටිව් කියලා දැනගත්තොත් ඒව අපි අතරමැදි රෝහලේ රඳවලා තියෙනවා. සෞඛ්‍ය බලධාරීන් රෝහලට ගෙන යනතුරු ඒ වගේම අපි කලාපයෙන් පිට තවත් හදනවා අතරමැදි රෝහල. ඒ කියන්නේ කලාපයේ සේවකයෙක් වේවා වෙනත් ගම්වැසියෙක් වේවා කොරෝනා පොසිටිව් තත්ත්වයට පත් වෙලා කියලා හඳුනාගත්තම ඒ අයව නතර කිරීමට ඒ වගේම පරීක්ෂණ වැඩි කරමින් අනිත් පැත්තෙන් ගත යුතු සෞඛ්‍ය උපදේශ නිසිලස පිළිපදිමින් මේ රෝගී තත්ත්වය පාලනය කර ගැනීමට දැන් රටවට අපුවත් කිහිපයක් කෙටියෙන් මද්‍රව්‍ය බවට සැකකරන ද්‍රව්‍ය තොගයක් සහිත යාත්‍රාවක් සමග සැකකරුවන් සිවුදෙනේ ගාල්ලේදී නාවික හමුදා විසින් අත්අඩංගුවට ගෙන තිබෙනවා. විශේෂ මෙහෙයුමකින් අනතුරුව මෙම යාත්‍රාව නාවික හමුදා භාරයට ගෙන ඇති අතර මේ පිළිබඳ විමර්ශන ක්‍රියාත්මකයි. ජාතික පාසල් දහසක් ස්ථාපනය කිරීමේ ජාතික වැඩපිළිවෙළෙහි ප්‍රථම පාසල ලෙස වසර 200ක් පෙරණි ශ්‍රී ජයවර්ධනපුර විද්‍යාලය තෝරාගෙන තිබෙනවා. එහි සමාරම්භක අවස්ථාව අධ්‍යාපන අමාත්‍ය මහාචාර්ය ජී.එල්. පීරිස් මහතාගේ ප්‍රධානත්වයෙන් ශ්‍රී ජයවර්ධනපුර විද්‍යාලයේදී පැවැත්වුණා. වවුනියාව කන්නඩි පෙරියකට්ටු ප්‍රදේශයේ වනාන්තරයක පාදේ ආබාධයක් ඇති වූ වන අලියෙකු වතුර වලකට වැටි සිටින බව ප්‍රදේශවාසීන් විසින් සෙට්ටිකුළුම වනජීවී කාර්යාලයට දැනුම් දී තිබෙනවා. ඒ අනුව පැමිණි වවුනියාව සෙට්ටිකුළුම වනජීවී කාර්යාලයේ නිලධාරීන් විසින් වන අලියාට ප්‍රතිකාර කිරීම ආරම්භ කර ඇති බවයි අප වාර්තාකරු සඳහන් කළේ. අස්වාභාවික ලෙස මුහුදු රළ ගලායම හේතුවෙන් ආරච්චි කටුව මුතුපන්තිය දීවර දූපතේ පවුල් 13ක් පමණ පීඩාවට පත්ව ඇති බවට වාර්තා වනවා. මෙම තත්ත්වයේ හේතුවෙන් මුතුපන්තිය දූපත තුළ ඇති අභ්‍යන්තර මාර්ගයේ ගමනාගමන කටයුතු වලටද බාධා එල්ල වී ඇති බවයි අප වාර්තාකරු සඳහන් කළේ. නෝවුඩ් ප්‍රාදේශීය සභාව යටතේ පාලනය වන භගවන්තලාව ආර්යපුර සහ සිරිපුර ගම්මානවල පදිංචිකරුවන් දිනපතා නිවාසවලින් බැහැර කරන කැලිකසල හා ඝන අපද්‍රව්‍ය තේවත්තට බැහැර කිරීම හේතුවෙන් පාරිසරික ගැටලු රැසක් මතුවී ඇති බව වතු පාලන අධිකාරිය පවසනවා. රුපියල් කෝටි 10කට අධික මුදලකට විදේශිකයෙකු හට අලෙවි කිරීම සඳහා මහනුවරට රැගෙන වී තිබූ ඉපැරණි බාණ්ඩ කිහිපයක් සමග සැකකරුවන් 8 දෙනෙකු මහනුවර පොලිසියේ කොට්ටාස දූෂණ මර්ධන ඒකකයේ විසින් අත්අඩංගුවට ගෙන තිබෙනවා. එම පුවතත් සමගින් අපගේ උදෑසන ප්‍රවෘත්ති විකාශය අවසන්. නැවත හමුවෙමු මධ්‍යාහන 12ට අපගේ දහවල් ප්‍රවෘත්ති විකාශයත් සමග. සුබ දවසක්. දිනපතා අලුත් වීඩියෝ සහ ප්‍රවෘත්ති නැරඹීමට ඉහත බටන් එක ක්ලික් කර සියත TV subscribe කරන්න.
අලුත් වීඩියෝ ගැන මුලින්ම දැනගන්න මෙම සීනුව ක්ලික් කරන්න.